iBon කියලා පිළිගන්නවා ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකට යාළුවෝ වල සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ ශ්‍රී නෙට්වර්ක් එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්නේරුනේ වලට අද ගින්නවට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් ඔයාලගේ WhatsApp account එකේ අලුත්ම අලුත් දැනගත යුතු අප්ඩේට් කීපයක් තමයි මම අද ගේන්නේ වීඩියෝ එකේදී. ඔයාලට ගොඩක් වැදගත් ඒ වීඩියෝ හොඳයි නම් like කරන්න, comment කරන්න, ඒ වගේම තවත් යාළුවෝ share කරන්න අමතක කරන්න එපා. හරි යාළුවනේ එහෙනම් ගිහිල්ලා බලමු වීඩියෝ එකට මොකද්ද මේ ඔයා දැනගත යුතුම අප්ඩේට් කීපය කියලා. මුලින්ම යාළුවනේ ඔයා කරන්න ඕන ඔයා යන්න Play Store එකට. ඊට පස්සේ යාළුවනේ මේ WhatsApp කියලා මෙතන සර්ච් කරලා ඔයාගේ WhatsApp Messenger එක මෙතන අප්ඩේට් කරගන්න. ඔන්න මම අප්ඩේට් කරගන්නවා. ඔන්න යාළුවනේ ඊට පස්සේ මේ ඔයා ඕපන් කරගන්න. ඔන්න යාළුවනේ දැන් මගේ WhatsApp එක තියෙනවා. ඔන්න දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ යාළුවනේ ඔයාලට මොනවද දැනගත යුතුම අලුත්ම අප්ඩේට් මොකක්ද කියලා. ඔන්න ඔයාලට මම දැන් ඔයා යන්න ඕනේ යාළුවනේ ඔයාගේ group chat එකකට. ඔන්න මම මගේ හදලා තියෙන group chat එකට යනවා. ඔන්න යාළුවනේ ඊට පස්සේ මම මේක group එකටම message එකක් send කරනවා. තව message එකක් මම send කරනවා. ඔන්න දැන් යාළුවනේ දැන් මේ group එකට message එක ගියා. දැන් යාළුවනේ ඔන්න ඒ group එකේ කවුරු හරි යාළුවෙක් ඔන්න මට මැසේජ් එකක් එවයි යාළුවනේ. එයාගෙන් මට මැසේජ් එකක් ආවා. ඔන්න නැවතත් තව එකක් ආවා. ඔන්න දැන් යාළුවනේ ඔයාලට දැනගන්න ඕන තියෙන විශේෂම දේ තමයි යාළුවනේ ඔයාලට දැන් මේ group එකේ ඉන්න යාළුවන්ට ඔයා මැසේජ් එකක් දැම්මොත් ඒ ඔක්කොම යාළුවන්ට ඔයාගේ මැසේජ් එක යනවා. ඔයාට දැන් යවන්න ඕන අපි හිතමු මේ ශ්‍රී නෙට්වර්ක් A කියන යාළුවට ඔන්න මම එයාට විතරක් යවන්න යන්නේ මේ group එකේ ඉන්න යාළුවෝ අතරින් එයාට විතරක් මම යවන්න හදන මැසේජ් එක. ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ ශ්‍රී නෙට්වර්ක් කියන එක ටච් කරලා මේ මැසේජ් එක උඩ ටච් කරලා මෙන්න මේ දකුණු පැත්තේ උඩ තියෙන ඩොට් තුනක් ඒ ඩොට් තුන ක්ලික් කරලා මෙන්න තියෙන reply privately කියලා අන්න ඒක ක්ලික් කරන්න. දැන් යාළුවෝ ඔයාට යවන්න ඕන මැසේජ් එක මෙතන ටයිප් කරනවාම hello කියලා ටයිප් කරනවා. ඔන්න මම send කරනවා යාළුවනේ. ඔන්න යාළුවෝ දැන් මේ message එක කියන්නේ ඒ යාළුවාට විතරයි. නැත්නම් ඔයා group chat එකේදී අයින් වෙලා ඔයාගේ යාළුවාට වෙනම යවන්න වෙනවා. දැන් මේකේ හැටිදී ඔයාට group chat කරන අවස්ථාවේදී ඔයාට privately එයාගේ WhatsApp account එකට එයාට privately එයාට විතරක් යන්න මේ ක්‍රමේ හරහා message එකක් යවා ගැනීමේ හැකියාව තියෙනවට ලේසියෙන් පහසුවෙන් මේක කර ගැනීමේ හැකියාව තියෙනවා. මම හිතනවා ඔයාලට වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා. ඒ කියන්නේ ඔයාලට ලේසියෙන් පහසුවෙන් ඔයාගේ group chat එක කරන අවස්ථාවේදී ඔයාට ඕනම යාළුවෙකුට මේ විදිහට privately ඒ කියන්නේ එයාට එක යාළුවෙකුට විතරක් group එකේ ඉන්න යාළුවෝ ඔක්කොම යවන්න නැතුව එක යාළුවෙකුට විතරක් මේක මේ හරහා message යවීමේ හැකියාව තියෙනවා. ඔන්න යාළුවනේ මම ඔයාලට දැන් දෙවන අප්ඩේට් එක කියලා දෙන්න හදන්නේ. යාළුවනේ ඔයා යන්න ඕන ඔයාගේ WhatsApp account එකට මොකක් හරි අපි හිතමු ඔයාගේ යාළුවෙක් ඔන්න දැක්ක notification එකක් ආවල පේනවා. ඒක ඔක්කොම ඒ කියන්නේ ෆෝන් එක යම් කෙනෙක් ගාවල දීලා තිබ්බොත් එයාට මේ notification එක අපි මැසේජ් එකක් කවුරු හරි එවුවොත් ඒක notification එකක් විදිහට මෙතන පෙන්නනවා. ඔයාට ලේසියෙන් පහසුවෙන් මම දැන් කියලා දෙන ක්‍රමයට මේ notification එකක් මගෙන් එන්නේ නැති වෙන්න කාටවත් බලාගන්න බැරි වෙන්න මැසේජ් එක ඒ කියන්නේ ඕන කෙනෙක් මැසේජ් එවුවොත් කාටවත් පේන්නේ නැති වෙන්න මැසේජ් තියාගන්න මේ හැකියාව තියෙනවා. ඔයාලගේ WhatsApp එකට ගිහිල්ලා මෙතන දකුණු පැත්තේ උඩ තියෙන ඩොට් තුනක් ඒක ක්ලික් කරලා මෙන්න මෙතන settings ඒ settings button එක ක්ලික් කරලා මෙතන chats කියලා තියෙනවා. ඒක ක්ලික් කරලා මෙන්න මෙතන keep chat archived කියලා අන්න ඒක ටික් එක on කරගන්න. දැන් යාළුවනේ මෙන්න මෙතන මේ ශ්‍රී නෙට්වර්ක් A කියන එක මෙන්න මෙතන ආගේව් කරගන්න ඕන. දැන් ඔන්න ඒක පෙන්වන්නේ නැහැ මෙතන. දැන් ඔන්න මැසේජ් එකක් එවනවා. ඔන්න පෙන්වන්නේ නැහැ යාළුවනේ. කොහෙත්ම පෙන්වන්නේ නැහැ. කිසිම මැසේජ් එකක් ආවා කියලා පෙන්වන්නේ නැහැ. මොකවත් පෙන්වන්නේ නැහැ.
ඔන්න දැන් මෙසේජ් මම කීපයක් මෙවුවා නමුත් පෙන්වන්නේ නැහැ. ඔයාලා ලේසියෙන් පහසුවෙන් මේ ක්‍රමය හරහාට මෙසේජ් එවුවට පෙන්වන්නේ නැහැ කිසිම කෙනෙකුට. ඔයාලා මෙතන මේ ආකීව් කියන එකට ගිහිල්ලා ඒ මෙසේජ් ටික බලා ගැනීමේ හැකියාව තියෙනවා. මම හිතනවා ඒකත් ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඊළඟ අප්ඩේට් ටික තමයි මේක තාම අපිට අප්ඩේට් වෙලා නැහැ. නමුත් අනිත් රටවල දීලා තිනවා අපිටත් ළඟදී මේක ඒවි මගේ අප්ඩේට් ටික අපිට පෙන්වන්නේ නැහැ තාම. නමුත් මේ අප්ඩේට් ටික WhatsApp අප්ඩේට් කරලා ඉවරලා ඔයා මෙන්න මෙතන වාගේ යාළුවගේ chat එකට ගිහිල්ලා මෙන්න මෙතන ක්ලික් කරලා ඔය ගැන යාගේ ප්‍රොෆයිල් එකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා disappearing message කියලා. අන්න ඒක ක්ලික් කරන්න යාළුවනේ. දැන් මෙතන පෙන්නන්නේ on off විතරයි. නමුත් දැන් අලුත්ම අප්ඩේට් එකේදී පැය 24 ඒ වගේම දින 90 ඒ වගේම දින 7 ඒ අප්ඩේට් එකෙන් තුනක්ම දීලා තියෙන ෆීචර්ස්. ඒ කියන්නේ මේක on off නෙවෙයි. පැය 24න් වායවන මැසේජස් ඔටෝම ඩිලීට් වෙන්න, නැත්නම් දින 7කින් ඔටෝම ඩිලීට් වෙන්න, නැත්නම් දින 90කින් ඔටෝම ඩිලීට් වෙන්න ඒ ටික් දාන්න තියෙන්නේ මේ විදිහට. එතකොට ඔයාලට ලේසියෙන් පහසුවෙන් ඔයාලට ඕන කාලයක් මෙතන ටික් එකක් දාලා වායවන මැසේජස් ෆොටෝස් සියල්ල ඔයාලට ඔටෝම ඩිලීට් වෙන්න හදාගැනීමේ හැකියාව තියෙනවා. මම හිතනවා මේකත් ඔයාලට ගොඩක් වැදගත් ඔප්ෂන් එකක් වෙයි. අනිවාර්යෙන් මේක දැන් මේ දින කිහිපය ඇතුළත අනිවාර්යෙන් අප්ඩේට් එක අපිට හම්බෙයි. ඒක එතකොට අපිට ඒක දින පැය 24න් ඩිලීට් වෙන්න, නැත්නම් දින 7න් ඩිලීට් වෙන්න, නැත්නම් දින 90න් ඩිලීට් වෙන්න ටික් එක දාලා මැසේජ් යවුවාම ඔයාලට ලේසියෙන් පස්සෙන් ඔටෝම ඩිලීට් වෙන්න හදාගැනීමේ හැකියාව තියෙනවා. මම හිතනවා ඔයාලට වීඩියෝ ගොඩක් වැදගත් වෙයි. මොකද ඔයා නොදන්න අප්ඩේට් කිහිපයක්ම මේකෙදි කියවුණා. ඔයාලට ලේසියෙන් පහසුවෙන් මම කියලා දෙන ක්‍රමය හරහා අප්ඩේට් කරගැනීමේ හැකියාව තියෙනවා. වීඩියෝ හොඳයි කියලා ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම තවත් බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. මගේ channel අලුත් කෙනෙක් නම් බලලා තියෙන අතපර subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. හරි යාළුවනේ, එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ කරන් හිටිනකන් ගිහින් ඉන්න ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.